සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක් එස් ගීක් වෙතින් ගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ඒ link එකෙන් ගිහලා join වෙන්න. අද මම මේ කියලා දෙන ට්‍රික් එක කළොත් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ බැටරි බයින් එක ගොඩක් දුරට අඩු කරගන්න. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මුලින්ම කියන්න ඕනි Android phone එකක් පාවිච්චි කරන හැමෝටම වගේ තියෙන ලොකු ගැටලුවක් තමයි ගොඩක් ඉක්මනින් බැටරි බහින එක. හැබැයි අද මම ඔයාලට මේ කියලා දෙන්න යන ට්‍රික් එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ බැටරි බහින එක අඩු කරගන්න. සරලවම මේකෙන් වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ ඔයා පාවිච්චි කරන සමහර ඇප්ස් ඔයාට ඕන වෙලාවට විතරක් බැක්ග්‍රවුන්ඩ් එකේ රන් කරවන එක. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් නිතරම පාවිච්චි නොකරන කිසිම ඇප් එකක් බැක්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්නේ නැහැ. මේක කරන විදි දෙකක් තියෙනවා. දැන් මං ඔයාලට කියලා දෙන්නම් ඒ ක්‍රම දෙකම මොකක්ද කියලා. මුලින්ම ඔයාලා මේකට කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ තියෙන මොනම ඇප් එකක් උඩ හරි මෙන්න මේ විදිහට ලොං ප්‍රෙස් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් එයි මේ වගේ අයිකන් එකක්. ඔයාලා මෙන්න මේ අයිකන් එක ටච් කරගන්න. එතන තිබ්බ අයිකන් එක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් තියෙනවා remove permission if app is unused කියලා. ඔයාලා අන්න ඒකට මෙන්න මේ විදිහට ටික් එකක් දාගන්න. මෙතනට ටික් එකක් දාගත්තට පස්සේ ඔයා වැඩියෙන් පාවිච්චි කරන ඇප්ස් විතරයි බැක්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්නේ. ඔයා පාවිච්චි නොකරන ඇප් ඒවා බැක්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් පැයක් වගේ පාවිච්චි නොකරන ඇප් එකක් තියෙනවා නම් ඒක බැක්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන එක නතර කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම කිව්වා වගේම ඔයාගේ බැටරි බහින එක ගොඩක් දුරට අඩු කරගන්න. ඊට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේක කරන අනිත් ක්‍රමය මොකක්ද කියලා. ඔයාලා මෙන්න මේ විදිහට ඔයාගේ හෝම් ස්ක්‍රීන් එකට යන්න. මෙහෙම ආවට පස්සේ ඔයා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ සෙටින් ඕපන් කරගන්න එක. මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ සෙටින් ඇප් එක ඕපන් කරගන්නවා. මෙහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් ඇති මෙන්න මේ වගේ සර්ච් කරන්න අයිකන් එකක්. මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ටච් කරගන්න. මේ අයිකන් එක ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ විදිහට සර්ච් කරගන්න මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ unused කියලා. මෙන්න මේ වගේ. එහෙම සර්ච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් එයි. ඔයා මේක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අර අපි දාගත්ත ට්‍රික් එක මෙතනින් වැටිලා තියෙනවා. ඔයාලට කලින් ක්‍රමේ වැඩ කළේ නැත්නම්, ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ කලින් ක්‍රමයට මේ ට්‍රික් එක ඔන් කරගන්න බැරි නම් ඔයාලට පුළුවන් සෙටින් වලට ඇවිල්ලා මෙන්න මේ විදිහට මේ ට්‍රික් එක ඔන් කරගන්න. මේ විදිහට ඔයාලා මේ ට්‍රික් එක ඔන් කරගත්තට පස්සේ දැන් ඔයාලා ෆෝන් එක පාවිච්චි කරන්න මෙහෙම ෆෝන් එක පාවිච්චි කරද්දී ඔයාගේ බැටරි බහින එක ගොඩක් දුරට අඩු වෙයි.